Maxons Quick Drying Zinc Phosphate Primer. Zinc phosphate කියන මේ නිෂ්පාදනය නිෂ්පාදනය කරලා තියෙන්නේ යකඩ සඳහා. මේ සිංක් ෆොස්ෆේට් පේන්ට් එක යකඩ මල බැඳීම වළක්වන ඇන්ටි කොරොසිව් පේන්ට් එකක් විදිහට අපිට භාවිතා කරන්න පුළුවන්. අත්තටවල්, වහලවල් වගේ යකඩ ආශ්‍රිත නිර්මාණවලදී අපිට මේ පේන්ට් එක පාවිච්චි කරන්න පුළුවන්. මේ නිෂ්පාදනය ආලේප කරනකොට අපිට රෝලර් එකක්, ඒ වගේම බ්‍රෂ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. අවශ්‍ය නම් ස්ප්‍රේ කරගන්නත් පුළුවන්. නමුත් රෝලර් එකකින් සහ බ්‍රෂ් එකකින් මේ තික්නස් වැඩි කරලා අපිට ආලේප කර ගැනීම කරන්න පුළුවන්. මතු පිට සකස් කර ගැනීමේදී අපි කුණු දූවිලි වලින් තොර වෙන්න ඕනේ. ග්‍රීස් වගේ දේවල් තියෙනවා නම් ඒවා ඉවත් කරගන්න ඕනේ. ගැල්වනයිස් බට සඳහා පාවිච්චි කරනවා නම් GI promoter එකක් පාවිච්චි කරලා ඊට පස්සේ තමයි මේ සිංක් ෆොස්ෆේට් එක ආලේප කිරීම කරන්න ඕනේ. මෙහි ආවරණ හැකියාව වර්ග අඩි 80ක් 90ක් වගේ ප්‍රමාණයක් වෙනවා. නමුත් මතු පිට තියෙන තත්ත්වය අනුව ඒ ප්‍රමාණය වෙනස් වෙන්න පුළුවන්. මේ තීන්ත එක ආලේප කරනකොට පළවෙනි කෝට් එක ගාලා පැය 4ක් තියලා තමයි දෙවෙනි කෝට් එක ගාන්න ඕනේ. මේ සිංක් ෆොස්ෆේට් එක කෝට් දෙකක් ආලේප කරන්න ඕනේ. පළවෙනි කෝට් එක ආලේප කරාට පස්සේ පැය 4ක් වේලෙන්න තියලා තමයි දෙවෙනි කෝට් එක ආලේප කිරීම කරන්න ඕනේ. මේ නිෂ්පාදනය ISO 9001 14001 කියන තත්ත්ව පරීක්ෂණ යටතේ නිෂ්පාදනය කරන බව සඳහන් කරලා තියෙනවා. මිලිලීටර් 500, ලීටර් 1, ලීටර් 4 යන ප්‍රමාණ වලින් ඔබට ලබා ගන්න පුළුවන්. අපගේ buyoneoh.com කියන වෙබ්සයිට් එකෙන් ඩිස්කවුන්ට් ඇතුව මේ නිෂ්පාදනයත් ලබා ගන්න පුළුවන්.